வீர மத்தும பண்டார மாதாவட நேக்கம் கியன செங்கட கலப்புரவரே ஆதனிய கஹனுனி அவசராய் ஒபட எக்கமிட்ட எக்வன்னட சக்திய சபையன ஆதரணிய மினிசுனி அவசராய் ஒபெகினுத் அபி 1931 சர்வஜன சந்த பலய லபனகொட்ட காந்தா அபிட சந்த பலய ஹிமுனா ஹபை 2024 வெனகொட்ட சந்த பலய ஹிமி வேலா வசர 93க் கத வேலா ஏ சந்த ஐதிய அபி பாவிச்சி கரலா மொனவத அபிட ஹிமியுனே கியலா மதகட ஹிதல பலன் நிதஹசிம் 76 வசரக் கத வென மே வசர வெனகொட்ட ஒபட மட காந்தாவக் விதிஹட மே ரட்டே மொன ஐதியத லபுனே மதகட ஹிதன்ன காந்தாவ விதிஹட அபி வெடியம கெமதி மொனமட்டத கியல பலுவுத் ஏ ஆதரேட் கெஹனு துர்வல எக்கம தனாய் ஏ தமாய் ஆதரய ஆதரய லபென எக்கம தனகட அபி ஓன வேளாவக குணு வெனோ அது மேம ஸ்தானேட ஒபவ கொணு கரன்ன ஒபவ ரஸ் கரன்ன அபி பாவிதா கல எக்கம ஆயுதயத் ஆதரயாய் மங் ஹிதனவா இத்திஹாசே புறாவட சியலும தேசபாலன வேதிகாவன் பலபுஹாம காந்தாவகட்ட பய நேதுவ சக்திமத்வ கிசிம பக்கிலீமகின் தொடவ அவித் நவதிண்ட புலுஹங் எக்கம எக்க வேதிகாவ மாலிமாவ பமனாய் கியனக சபத கரன்னே ஹரிமா டம்ரேங் மம மாலிகாவத் எக்கத் பல் பந்தகத்த 2021 அவுருதே அத வெனகொட மாலிமாவே சியலும ஜாதிக விதாய சபாவே அது தமாய் லால்காந்த சகோதரியாவ மங் சஜீவீவ தகின்னே சியலும தெனாவ மன் தக்கா ஒவுங்கெங் லபுனு ஆதரய கருணாவ ரகவரணய மட ஒபட சபத கரண்ண புலுஹங் மாலிமாவ அதுலே கெஹனிய சுரக்ஷிதாய் கியலா ஏனிசா காந்தாவோ பியவென் நதுவ ஓனம வெலாவக உதேத தவல்த ஹவசத ரேத கியலனே சமஹர காந்தா சபா ஹதல கெதரேன கொட ரேத ஹயத் பஹுவேலா கிசிம தவசக காந்தாவக் விதிஹட மெச்சரமே பீடாவட பத்தென குடா தருவகட்டவத் அவிதல தனியம யாண்டபரி சமாஜே அப்பிட அவசிய ரகவரணய ஹெமதாம லபுனா ஏனிசாய் மங்கபட சபத கரே பய வெண்டேபா கியனக ஆடம்பரேன் கியாண்ட புலுவாங் ஹபை ஒபட மதகனம் அபி மகா ஆடம்பரேன் கியனவா வசர 60கட கலிம் லோகே 1960 லோகே பிரதம அக்ராமாத்தியவரிய பிஹி வெனவா மே அபே புஞ்சி ரட்டேன் ஹபை காந்தா அபிட மொன ஐதிய தய சுரக்ஷித கரலகி ඊට පස්සේ අපිට විධායක ජනාධිපතිවරයා පළවෙනි වතාවට බිහි වෙනවා 1994 කාන්තාව විදිහට අපි ගොඩක් ආඩම්බර වුණා හැබැයි ඔබට මොනවද ලැබුණේ ඔබ හිතන්න ඕනේ මේ දේවල් අද වෙනකොට බැලුවොත් එහෙම පහුගිය 76 වසර පුරාවට ඔබට ලැබුණු දේවල් පිළිබඳව මම ඊටම කෙටියෙන් සංඛ්‍යාලේකන කීපයක් ඔබට ඉදිරිපත් කරන්නම්. අද වෙනකොට කාන්තාවන්ගෙන් හරියටම 50%ක් භාගයක් යකඩ වුණතාවයෙන් පෙළෙනවා. 76 වසරක ඔබට ලැබුණු දායාදය. ඒ විතරක් නෙවෙයි. නාගරික තරුණයින් 25%ක්, ග්‍රාමීය තරුණයින් 30%ක්, වයස 20 24 25 29 වගේ කාණ්ඩේ තරුණ දරුව අතර 40%ක විරැකියාවක් පවතිනවා. රස්සාවල් නැහැ කියන්නේ ඔබේ අතට එන ආදායම අඩු වෙනවා. ආදායම අඩු වෙනවා කියන්නේ ඔබට වියදම් කරන්න තියෙන ශක්තිය අඩු වෙනවා. ඒ කියන්නේ ඔබට ඔබේ අවශ්‍යතා පිරිමහගන්න මුදල් නැති වෙනවා කියන එකයි. ඔබ බාන්න හා සේවා ඉල්ලන ප්‍රමාණය අඩු වෙනවා කියන එකයි. එහෙම වෙනකොට
nishpadane aduvenawa nishpadane tiyenne illuma mata habai nishpadane aduvenakota mokada wenne navata warak nishpadana ayatana hakilenda arthike hakilenda apita rabenda tiyana rakiya tawa tawat aduvena rakiya aduvenakota meka chakrayak wage kriyaatmaka wenawa navata obe gedarata ena aadayama aduvena ada dawasa wenakota me rate bahutarayak peedita pantiyata aithi vela daridratawaye thamai mama pareshana karana mage sheshtraya mita kalin million 3 laksha 30k vithara thamai 2019 wenakota daridratawayen pelune habai me wenakota million 7 laksha 70k daridratawayen pelenawa e kiyanne dawasakata tamange paule jeevana tattwaya antimatama sarala jeevithayak gatha karannawat aadayamak naha samanyen tani puddalayekuta maasayak jeevath wenna janaha sankhya lekana departamentuwa kiyana widiyata rupiyal 14000k ona rupiyal 14000k wat hoya ganna beri taramata asarana vela e kiyanne ape aarthike athule apita avastha naha e nisa thamai apita Mesa visala dukkandaravak vininda vela tiyenne visheshayenma kaantawak vima kiyala kiyanne ape rate nan abhagyayak mokada kaantawa devatawak peedaneyata pat wenawa ekak ape lal sahodaraya kiwwa wage aarthike athule tamange gruhaya athule athi wena hama peedawakatama kaantawa me aarthika kriyawali athule peedawata lak wenawa ita amatarawa Sieluma kantawang kantawak vima tule maha marge atule venda puluhang podu dumriya marge atule venda puluhang oba rakiya karana seva asthane venda puluhang obawa vividakarayen apayojaneyata lak wenawa e kantawak vima sambandhayen eka kuda tanaturakda daranne vishala tanaturakda daranne oba ugadda oba noogadda kiyana eka prashneyak naha අපේ විශ්වවිද්‍යාල දිහා බලපුවාම උගත් කමින් ඉහළම පිරිස ඉන්න විශ්වවිද්‍යාලය ඇතුලේ හැබැයි විශ්වවිද්‍යාල ඇතුලෙත් කාන්තාවන් අපයෝජනයට ලක් වෙනවා මේ මොන විදිහේ රටක්ද කියලා අපිට හිතා ගන්න පුළුවන්ද මොනතරම් ආරක්ෂිත තත්වයක් කාන්තාවට උදා කරන්න ඕනේද කියලා අපි හැම වෙලාවෙම කතා කරනවා අපි විශේෂයෙන්ම බහුතරයක් බෞද්ධාගමිකය විදිහට මේ අපේ උතුම් දළදා වහන්සේ වැඩ ඉන්න භූමිය ඇතුලේ ඉන්න ඔබටත් මේ අත්දැකීම ඇති කොච්චර උතුම් පුරවරයක් වුණත් ගිහින් බැලුවොත් කාන්තාවන්ට හඬ නගලා කියන්න බැරි තරම් විශාල පීඩාවන්ට ආයතන ඇතුලේ ලක් වෙනවා හැබැයි අපි කවදාද මේ වගෙන් එළියට එන්නේ ඔබට හිතන්න ගොඩක් දේවල් තියෙනවා අපේ කාන්තාවෝ උදේ ඉඳන් ලාල් සහෝදරයා කිව්වා වගේ ගෙදර හැම ෆැක්ටරි එකම වැඩ කරලා එළියට ඇවිල්ලා තමන්ගේ ගැහණු දරුවා අරගෙන ඉස්කෝලේට යනවා එහෙම නැත්නම් ටියුෂන් පන්තියට යනවා හිතන්න ඔබ පැය කීයක් ඉස්කෝලේ ඉස්සරහා ඉඳගෙන ඉන්නවද ටියුෂන් පන්තියේ ළමයා දාලා ළමයා එනකම් පැය කීයක් ඉඳගෙන ඉන්නවද දවසකට පැය 5ක් 6ක් දරුවා වෙනුවෙන් පාසල් ඉදිරිපිට නිකරුණේ කාන්තා ශ්‍රමය විනාශ වෙලා යනවා ඔබ හිතන්න කාන්තාව ලක්ෂයක් මේ මුළු රට පුරා දවසකට පාසල් ඉදිරිපිට පැය 5 ගානේ විනාශ වෙන අපරාධ නාස්ති වෙලා යන්න ඇරියොත් ශ්‍රමපය ලක්ෂයක් කියන්නේ මොනතරම් වටින කාලයක්ද මොනතරම් විශාල නිෂ්පාදනයක් මේ රටට කරන්න පුළුවන් කාලයක්ද හැබැයි මේ දේශපාලඥයන්ට කාන්තා ශ්‍රමය නිසි විදිහට හසුරවන්නට අවශ්‍යතාවයක් තිබුණ නැහැ. ශ්‍රම බලකාය ඇතුලේ ඉන්නේ කාන්තාව 132යි. හැබැයි අපි හැමෝම රැකියා කරන්න කැමතියි. රැකියා කරන්න අකමැති කවුරුත් නැහැ. නමුත් ගේ ඇතුලේ අපිට තියෙන ප්‍රශ්න විසඳගෙන අපේ දරුවගේ ආරක්ෂාව ගැන හිතලා අපිට රස්සාවක් කරන්න විදිහක් නැහැ. හැබැයි ඔබේ දියණියට ඔබේ පුතාට නිදහසේ මේ රට ඇතුලේ තනියම එහෙට මෙහෙට ගමන් කරන්න පුළුවන් නම් ඉස්කෝලේට ටියුෂන් පන්තියට ඕන දේවල් වලට යන්න පුළුවන් නම් ඔබට පුළුවන් රැකියාවක් කරන්න ඔබට පුළුවන් මේ ආර්ථිකයට කිසියම් දායකත්වයක් දක්වන්න හැබැයි ඒ අවස්ථාව ඔබෙන් උදුරගෙන
me palakeyo 76 wasarak purawata obata ithiri karala dunne menna me anarakshita desheya etakota kaanthawa sabibala ganwanna ona ai kaanthawa satutin indona nan kaanthawa shaktimat wenna ona kaanthawa sabibala gannanda nan kaanthawa moolyame washeen swadina wenna ona moolyame washeen swadina wenna nan obata rakiya avastha tiyenna ona me aarthike athule kisima kenekuta avashyai onakamak tiyenawa kiyala rakiyawa hoya ganna ba habai loke anith ratawal diha balapuhama kaanthawak vidiyata obata kisiyam danayak upaya ganna on nan e sandaha avastha tiyena habai ape aarthike ehema avastha na e nisa tamai oba ahanda athi pahugiye kaale purawata daruwata violin ekak aran denna amma kenek jeevithaye karanda akkamathima rassawa කරන්න වුණා. ඒ අම්මා කැමැත්තෙන් නෙමෙයි. නමුත් දරුවගේ අවශ්‍යතාවය වෙනුවෙන් වෙන කරන්න කිසි දෙයක් නැති තරමට මේ දේශපාලඥෝ කාන්තාව අසරණ කරා. ඒකයි අය දරුවගේ අවශ්‍යතාව වෙනුවෙන් ස්පායකට යන්නේ. ඒ විතරක් නෙමෙයි. දරුවන්ගේ අවශ්‍යතාව වෙනුවෙන් අම්මගේ අතේ කනේ කරේ තියෙන හැම දෙයක්ම මේ වෙනකොට උකස් පොලේ තියෙන්නේ. කොටි ලක්ෂ 30ක රත්තරන් බඩු උකස් පොලේට ඇවිල්ලා තියෙනවා කියලා සමීක්ෂණ වලින් හෙළි වෙලා තියෙනවා. අම්මගේ ආදරය රත්තරන් බඩු වලට වඩා බොහොම ශක්තිමත්. දරුවට තියෙන ආදරය රත්තරන් බඩු වලින් මිල කරන්න බෑ. ඒ නිසා දරුවා වෙනුවෙන් අම්මට කරන්න බැරි දෙයක් නෑ. ඒ නිසායි අද ඔබ මෙතෙන්ට රැස් වෙන්නේ. ඔබ මෙතෙක් 76 වසරක් පුරාවට මේ දේශපාලඥයෝ අපේ රටට උරුම කරපු ඔබ දරුවට උරුම කරපු ඒ ඛේද වාචකයෙන් මේ රට බේර ගන්න මං ඔබට පුංචි උදාහරණයක් කියන්නම් කාන්තාව ආදරයට කැමති නිසා ඇයි අපි මේ රට බේර ගන්න එකතු වෙන්න ඕන කියලා ඔබ කැමති පවුලයත් එක්ක සතුටින් ඉඳ අම්මා කෙනෙක් මොනතරම් ලොකු කැපවීමක් කරත් ගෙදර ආයට ගොඩක් වෙලාවට අම්මත් ආදරයට කැමතියි කියලා දැනෙන්නේ නැහැ ගොඩක් වෙලාවට අම්මාවරුන්ගේ දවස විදිහට ලෝකයේම කාන්තාවන්ට එකම එක දවසයි වෙන් වෙන්නේ. අපි වැඩ ඇරිලා වැඩට ගිහින් පිරිමි වගේ දෙගුණයක් වැඩ කරලා මේ රටේ සමස්ත ප්‍රජාව වෙනුවෙන් වැඩිහිටියෝ බලාගෙන දරුවෝ බලාගෙන යුතුයකම් කරාට අපිට එකම එක දවසයි. ඇද්ද? ඒත් අපි ආදරයෙන් හැම වැඩ කොටසක්ම කරනවා. බොහොම ගෞරවයෙන් ආදරයෙන් දරුවෝ වෙනුවෙන් කෑම හදලා ගෙදර හැමදේම කරනවා. ඒත් ළමයින්ටවත් සමහර වෙලාවට හස්බන්ඩ්ටවත් මතක නැහැ අනේ ඇයත් ආදරේ අපේක්ෂා කරන කෙනෙක් නේද කියලා. සමහර වෙලාවට උපන්දිනේට විශ් කරන්නත් අමතක වෙනවා. හැබැයි එක දරුවෙක් ඇවිල්ලා මට කියනවා අම්මගේ උපන්දිනේ දවසේ තාත්තා සුබ උපන්දිනයක් කියලා අම්මට කිස් එකක් දුන්නා. හැබැයි අම්මා ඒකෙන් සතුටු වුණා. දරුවත් සතුටු වුණා. හැබැයි ඊට පස්සේ තාත්තා කිව්වා අද රැන්දෑවේ අපි රෑ කෑමට එළියට යනවා කියලා. අර කිස් එකටත් වඩා අම්මයි දුවයි සතුටු වුණේ උඩ පැනලා කෑ ගැහුවේ අද රෑ එළියට කෑමකට එක්කන් යනවා කිව්වහම. අපි මොනතරම් පීඩාවෙන් ගෙවල් ඇතුලේ ඉන්නවද? අවුරුදු ගානකින් සමහර වෙලාවට ඒ අම්මයි දුවයි එළියෙන්කට කෑමකට එක්කන් ගිහින් නැතුව ඇති. ලෝකයේ ගොඩක් රටවල ඒගොල්ලෝ සතියකට දවසක්වත් අඩු ගාන එළියෙන් කන්නේ. අපේ ගෙදර අම්මලා උදේ ඉඳන් රෑ වෙනකන් ගෙදර වැඩ කරලා කොච්චර මහන්සි වුණත් එළියට කෑමකට යන්නේ නැහැ. ගෙදරම මහන්සි වෙලා රෑ කෑමත් හදා ගන්නවා. එතකොට අපේ ලාල් සහෝදරයා කිව්වා වගේ ජාතික ජන බලවේගයේ විදිහට අපි කැමති වැඩ කරලා වැඩ ඇරිලා එන ඔබට මහන්සියෙන් තොරව එන ගමන් හොඳ රසට සාධාරණ මුදලකට ගුණාත්මක බවින් හොඳ ආහාර වේලක් දෙන්න පුළුවන් සුරක්ෂිත ආහාර සංස්කෘතියක් මේ රට ඇතුලේ හදන්න. ආහාර සුරක්ෂිතතාවය කියන්නේ කාන්තා නිදහස ලබා ගන්න පුළුවන් එක්තරා අවස්ථාවක්. ඒකට අපි සියල්ල සූදානම් කරලා තියෙන්නේ. ඔබට කැමතිනම් කාන්තාව විදියට වැඩකරන ඔබ දැන් ඔබේ දරුවෝ බලමින් ගෙදරට වෙලා ඉන්නවා නම්
ඔබට පුළුවන් ඔබේ දරුවෝ සුරක්ෂිත ප්‍රදේශයක් තුල ඩේකිය සෙන්ටර් එකක් ඇතුලේ බොහොම සුරක්ෂිතව තියලා ඔබට රැකියාවක් කරන්න. ඔබ කැමති නම් ඔබේ වැඩිහිටි අම්මා තාත්තා වෙනුවෙන් ඔබ කාලයේ ගෙදර කැප කරනවා නම් කාන්තාව සිය ගණනක් ඒ විදිහට කැප කරද්දී කාන්තාව කීප දෙනෙකුට පුළුවන් අම්මලා බලා ගන්න. ඔවුන්ටත් ආදායමක් ලැබෙනවා. අනිත් කාන්තාවන්ට පුළුවන් රැකියාවක් කරන්න. මේ විදිහට අපිට පුළුවන් මේ ආර්ථිකය කළමනාකරණය කරන්න. හැබැයි මේ ආර්ථිකය කොයි පැත්තටද ගෙනියන්න ඕන කියලා අපේ පාලකයන්ට අවශ්‍යතාවයක් දැනුන් නැත්තේ ඇයි? ඔවුන්ට සහකම්පනයක් නැහැ. මිනිස්සුන්ට අනිත් කෙනා පිළිබඳ සහකම්පනයක් තියෙන්න ඕන. අපි හිතන්නේ මේ වාණිජ්‍යවාදී ලෝකයේ ඇතුලේ අපි විතරයි කියලා හැම වෙලෙම. මම කෑවොත් මම ඇන්දොත් ඇති කියන තැනයි ඉන්නේ. අපිට අනිත් ගෙදර මිනිස්සුя බඩගින්න ඉන්නවා කියන එක දැනෙන්නේ නැහැ. ජාතික ජනබලවේගය විදිහට අපි හැම වෙලාවෙම උත්සාහ කරන්නේ අනිත් පුද්ගලයා පිළිබඳ සහකම්පනයක් තියෙන පිරිසක් හදන්න, ආදරය පිරිච්චි ලෝකයක් නිර්මාණය කරන්න. එහෙම වුණොත් විතරයි අපිට සතුටින් ජීවත් වෙන්න පුළුවන් වෙන්නේ. අවසාන වශයෙන් මම කැමති ඔබට කියන්න මේ රටේ මේ දුක් විඳින කාන්තාවන්ගේ අනාගතය අපි සුරක්ෂිත කළොත්, ඔවුන් සතුටින් හිටියොත්, ඔවුන් ක්‍රියාශීලීව හිටියොත්, ඔවුන් උද්‍යෝගයෙන් හිටියොත් තමයි ඔවුන්ට පුළුවන් වෙන්නේ බොහොම හොඳ අනාගත පරපුරක් නිර්මාණය කරන්න. අම්මා තමයි මේ සමාජයේ ගාමක බලවේගය. අම්මා තමයි නිර්මාණශීලී පුද්ගලයින් මේ රටේ ලෝකයට බිහි කරන්නේ. ඒ නිසා මට මතක් වෙනවා මැක්සිම් ගෝකි කියපු අම්මගේ කිරිවලනුයි හිරුගේ රශ්මියනුයි තමයි අපේ මානවයා නිර්මාණය වෙන්නේ. හිරුගේ රශ්මිය කියලා කිව්වේ මං නම් හිතන්නේ තාත්තගේ ආදරය සහ රැකවරණය කියලා. ඒ නිසා අම්මගේ කිරිවලිනුත් තාත්තගේ ආදරය රැකවරණයනුත් නිර්මාණශීලී දරුවන් බිහි කරන්න පුළුවන් වටපිටාවක් මේ රට තුළ මේ වෙනකොට නැහැ. අම්මටයි තාත්තටයි දරුවන්ට කතා කරන්නවත් වෙලාවක් නැහැ. උදේ වැඩට යනවා, හවස එකෙන් උපයන ධනෙ මදි හින්දා හවසත් පාට් ටයිම් යනවා. හැන්දෑව වෙලා ගෙදර ආපුවම මහන්සි නිදිනවා. ළමයිට මොකද උනේ කියලා බලන්න වෙලාවක් නැහැ. සමහර ළමයි කියනවා අම්මා තාත්තා එක්ක සතියකින්වත් කතා කරලා නැහැ කියලා. ඒ තරම්වත් අම්මට තාත්තට වෙලාවක් නැහැ. මේකද 76 වසරක දේශපාලනය අපිට ඉතිරි කරලා ගියේ? අපි මේ රට වෙනස් කරන්න ඕනේ නැද්ද? එහෙමනම් කාන්තාවට තියෙනවා අතිශය දැවැන්ත ශක්තියක්. මං හැම වාමත් කියන දෙයක් තමයි කාන්තාව කියන්නේ නිදා සිටින යෝධයෙක්. ඔබ දන්නේ නැහැ ඔබට තියෙන ශක්තිය. ඒ නිසායි අපි සුනාමියක් විදිහට කාන්තා ශක්තිය එකට එකතු කරලා මේ තියෙන දූෂිත දේශපාලනය මේ රටෙන් අතුගාලා ඉතාම නිවැරදි දූරදර්ශී අවංක අදූෂිත කාර්යක්ෂම පාලනයක් මේ රට තුළ ස්ථාපනය කරන්න මහන්සි වෙන්නේ. ආදරණීය කාන්තා ඔබට මං ආරාධනා කරන්නේ, මං හැමදාමත් ප්‍රාර්ථනා කරන්නේ මේ ඇඟිලි පහ වගේ අපේ කාන්තාවෝ විවිධයි විෂමයි. මහාචාර්යවරු ඉන්න පුළුවන්, නීතිඥයෝ ඉන්න පුළුවන්, වෛද්‍යවරු ඉන්න පුළුවන්. අපේ කාන්තාවෝ මේ රට හදන්න ශ්‍රමය වගුරන සේවිකාව ඉන්න පුළුවන්, පහළම ස්තරයේ නියෝජනය කරන සේවිකාව ඉන්න පුළුවන්. හැබැයි ආයතනයක් ගත්තාම සුළු සේවිකාවක්ද එහෙම නැත්නම් ඒ ආයතනයේ ප්‍රධානියාද කියලා නෑ. හැම කෙනෙක්ම මේ ආර්ථිකය හදන්න එක හා සමානව දායක වෙනවා. අපිට කියන්න බෑ සුළු සේවිකාවකින් වෙන සේවාව සුළුයි, විශාල වශයෙන් සේවාවක් කරන ආයතන ප්‍රධානියා කියලා නෑ. සුළු සේවිකාව නැත්නම් අපිට ආයතනයට ඇතුල් වෙන්න බෑ, ඒක පවිත්‍ර කරලා නැත්නම්. ඒ හින්දා කෙනෙක් ලොකු පොඩි වෙන්නේ කරන රස්සාවෙන් නෙමෙයි. ඒ නිසා ඔබ මොන තරාතිරමක කාන්තාවක් වුණත් අපි ඔබට ආදරෙයි. ඔබ අපි එකතු වෙමු. හරියට මේ ඇඟිලි පහ වගේ තනි තනි වශයෙන් අපිට එක්කෙනෙකුට මේ සමාජයේ ප්‍රතිනිර්මාණය කරන්න ශක්තියක් නැහැ. හැබැයි අපි සියල්ල එක මිටට එකතු වුණොත් මේ මුදාහරණ ශක්තිය සැඩ සුළඟක් වෙලා, මේ ඡණ්ඩ මාරුතයක් වෙලා මේ දූෂිත දේශපාලන ක්‍රමය අතුගාදමන්න ශක්තිය දේවි. ඒ නිසා ආදරණීය කාන්තාවනි,
ඔබ ශක්තිය එක මිටට මුසු කරන්න මෙතෙක් අපේ ජීවිත වෙලාගත්තු ඔබ දරුවගේ ජීවිත විනාශ කරපු මේ දුර්දාන්ත පාලනය මේ මොහොත වෙනකොට අපි හැමෝගෙම ශක්තිය එකතු වෙලා මේ විනාශකාරී දේශපාලන ක්‍රමය මේ රටින් අතුගාලා දාලා ඔබට මට ඔබේ දරුවට සතුටින් ආදරෙන් ජීවත් වෙන්න පුළුවන් ලස්සන හෙටක් නිර්මාණය කරමු ඒ සඳහා ඔබට තව තවත් ශක්තිය ධෛර්යය ලැබේවා මාලිමාවට මේ රට ලස්සන රටක් කරන්නට ශක්තිය ධෛර්යය ලැබේවා ප්‍රාර්ථනා කරනවා මේ මාතෘ භූමියට විජය අග්‍රහණය වේවායි ප්‍රාර්ථනා කරන ස්තුති Reporter Varanen Tora Apakshapati Vartakarane